හායි, මගේ නම සෙවුනි දියේසා කරුණාරත්න. මම ඉගෙනුම ලැබුවේ ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයේ. මගේ තාත්තගේ නම නිශාන් කරුණාරත්න. ඔහු ප්‍රමාණ විශ්ලේෂකයෙක් විදිහට රැකියාව කරනවා. මගේ අම්මා අනුෂා රාජපක්ෂ. සිහිනයක් තිබ්බා වෛද්‍යවරියක් වෙන්න. ඒකට සුදුසු විශ්වවිද්‍යාලයක් හොයමින් ඉද්දී තමා QIB ආයතනය ගැන හිටපු විභාග කොමසාරිස් ජෙනරාල් ධර්මසේන සර්ගෙන් දැනගන්න ලැබුණේ. ඒ අනුව ඩොක්ටර් අසේල, ඩොක්ටර් චින්තක මහත්වරුන් හරහා QIB ආයතනයෙන් යෙරවාන් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක ගැන විස්තර දැනගන්න ලැබුණා. QIB ආයතනයෙන් කාර්ය මණ්ඩලයෙනුත් විශාල සහයෝගයක් හම්බුණා ඒ සඳහා අවශ්‍ය කටයුතු සම්පූර්ණ කර ගැනීමට. ඒ අනුව මම යෙරවාන් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එක ගැන හෙව්වා. එතකොට ජාත්‍යන්තර වශයෙන් පිළිගන්න විශ්වවිද්‍යාලයක් විදිහට මට දැනගන්න ලැබුණ විස්තර. මගේ අම්මයි තාත්තයි යෙරවාන් ස්ටේට් මෙඩිකල් යුනිවර්සිටි එකට මාව ඇතුළත් කරන්න අවස්ථාව සලසා දුන්නා. මගේ කුඩා කාලේ ඉඳන් තිබ්බ සිහිනය සැබෑ කරගන්න අවස්ථාව ලබා දුන්නු ගම්පහ රත්නාවලී බාලිකා විද්‍යාලයේ විදුහල්පතිනි ඇතුළු සියලුම ගුරු මව්වරුන්ටත් පියවරුන්ටත් මගේ දෙමාපියන්ටත් QIB ආයතනයේ ඩොක්ටර් අසේල, ඩොක්ටර් චින්තක මහත්වරුන් සහ හිටපු විභාග කොමසාරිස් ජෙනරාල් ධර්මසේන සර්ටත් කාර්ය මණ්ඩලයටත් ස්තුතිවන්ත වෙනවා. We, QIB Campus, makes your future dream come true. We guarantee your future.